Professional Certificate in Marketing with Artificial Intelligence. ඔයාට ප්‍රොෆෙෂනල් මාකටර් කෙනෙක් විදිහට කරියර් එක බිල්ඩ් අප් කරගන්න තියෙන පළවෙනිම ස්ටෙප් එක තමයි KDC එකෙන් අරන් එන PCM with AI. Professional Certificate in Marketing with Artificial Intelligence. අද මාකටර් කෙනෙක් කිව්වහම AI කියන්නේ නැතුවම බැරි දෙයක්. ඒ නිසා තමයි ඔයා දාන ෆස්ට් එෆර්ට් එකෙන්ම AI එකතු කරගන්න පුළුවන් වෙන විදිහට KDC එකෙන් අරන් එන Professional Certificate in Marketing with AI තෝරගන්න ඕනේ. AI එහෙමත් නැත්නම් Artificial Intelligence. ඔයාගේ මාකටිං එෆිෂියන්සි එක වැඩි කරන්න වගේම ඔයා මාකටිං වලට දාන එෆර්ට් එකේ ක්වොලිටි එක වැඩි කරන්නත් AI knowledge එක ඔයාට වැදගත් වෙනවා. ඔයා PCM with AI කරනකොට AI වලට සම්බන්ධ machine learning, big data, computer visioning, natural language processing වගේ ඒරියාස් ගැන හොඳ නොලෙජ් එකක් අරගන්න පුළුවන්. මාකටිං කරනකොට AI use කරලා ඔයාගේ ඩිජිටල් මාකටිං වගේම සෝෂල් මීඩියා මාකටිං ඉම්ප්‍රූව් කරගන්නත් KDC එකෙන් අරන් එන PCM with AI programme එකෙන් පුළුවන්. අපි දැන් බලමු PCM with AI course එකෙන් තව මොනවද කවර් වෙන්නේ කියලා. ඔයා ඉගෙන ගන්නවා මාකටිං ඔඩිට් එකක් කරන්නේ කොහොමද කියලා. ඒ වගේම අලුත් ප්‍රොඩක්ට් එකක් ඩෙවලොප් කරන විදිහ, ඇඩ්වර්ටයිසිං ඇන්ඩ් කමියුනිකේෂන් ස්ට්‍රැටජිස් හදන විදිහ, මාකටිං වලදී කොස්ටිං ඇන්ඩ් ප්‍රයිසිං කරන විදිහ, මාකටිං රිසර්ච් එකක් හරියට කරන විදිහ වගේම ස්ට්‍රැටජික් මාකටිං ප්ලෑන්ස් හදලා මාකටිං ඔබ්ජෙක්ටිව්ස් ඇචීව් කරන්නත් ඔයා PCM with AI එකෙන් ඉගෙන ගන්නවා. මාස 3කින් PCM with AI course එක ඔයාට කම්ප්ලීට් කරන්න පුළුවන්. O level results එක්ක වුණත් ඔයාට ජොයින් වෙන්න පුළුවන්. පරක්කු වෙන්නේ නැතුව දැන්ම රෙජිස්ටර් වෙන්න. වැඩි විස්තර දැනගන්න මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. 07 0 44 2 88 66. හම්බෙමු අපි ක්ලාස් එකේදී. Good luck.